විෂයට උත්තරාංග තුන. විෂයට කියනවා තරංග ආකෘතිය පරිපද PQRS කියලා පරිපද තුනකට ලබා හතරකට ලබා ගන්නවා. ඒතර ප්‍රතිදාන තරංගයේ විකෘතියකින් තොර වෙනස් නොවි ගමන් ගන්න පරිපථය හඳ බලපෑමෙන් තොර ගමන් ගන්න පරිපථය හඳ බලමු. මොනේන වම් පැත්තේ තියෙන සංඥාව පළවෙනි පරිපථයට දුන්න මොක වෙන්නේ? ඒකේ බලන්න ඒ අග්‍රයේ දිගේ දකුණු ධාරාව ගලන්න බැහැ. ඇයි ඒ? එතකොට මෙන්න මේ පවු කරපු ඩයෝඩ් එක පසු නැඹුරු වෙනවා. ඇයි ආ ධාරාව එන්න දෙන්නේ දකුණට? වම් පැත්තට ධාරාව එන්න දෙන්නේ වම් පැත්තේ ඩයෝඩ් එකකින් හරස් කරනවා. එහෙනම් ඉදිරියට ධාරාව එන්න බැහැ, පිටිපස්සට ධාරාව එන්න බැහැ. එහෙනම් සංඥාවේ ධනාර්ධයෙන් එන්න බැහැ, ඍණාර්ධයෙන් එන්න බැහැ. එහෙනම් යෝගික පරිපථය මොකද වෙන්නේ? කිසිම ප්‍රකෘති සංඥාවක් එළියට එන්නේ නැහැ. එහෙනම් ඕල්ඩ් ධාරාව දෙපැත්තම කැපිලා යනවා. ඇයි දකුණට ගමන් ගන්න බැහැ මේ සංඥාව දිගේ? වම් පැත්තට යන්න බැහැ ඩයෝඩ් එකම අවස්ථා දෙකේදී පසු නැඹුරු වෙනවා. එනිසා සංඥා මේ කිසිම සංඥාවක් එළියට එන්නේ නැහැ. එහෙනම් අන්න P වල ප්‍රධාන සංඥාව ශුන්‍යයි. අපි Q කියන අවස්ථාව ගත්තොත් මොකද වෙන්නේ? A කියන අවස්ථාවේ ඩයෝඩ් දෙකක් එකම අග්‍රපැත්තට නැඹුරු කරලා තියෙනවා. එතකොට අපිට දකුණට ධාරාව ගලන්න පුළුවන්. ඒ අග්‍රපැත්තේ දකුණට යනවා. ඒ කියන්නේ ධනාර්ධයට ගලා යන්න පුළුවන්. හැබැයි ඍණාර්ධයේ වළක්වනවා. මොකද ඒ දෙන්නම ඩයෝඩ් දෙකම පසු නැඹුරු. ඍණාර්ධය සම්පූර්ණයෙන් වළක්වනවා. ඒ ඩයෝඩ් දෙකම පසු නැඹුරු වෙනවා. ඒ කියන්නේ ඍණාර්ධය නෑ. එහෙනම් මේ වගේ එක මොකද වෙන්නේ? අර්ධ තරංග විදුලියක් වගේ එන්නේ. ඩයෝඩ් එක එකම පැත්තෙන් තියෙන අර්ධ තරංග විදුලියක් වගේ. ඔන්න මේ වගේ සංඥාවක් ඉදිරියට එනවා. එතකොට ඒක අපි තරංග ඍණාර්ධය කැපිලා යනවා. එතකොට ඒක හරියන්නේ නැද්ද? අපි R කියන අවස්ථාවකම R කියන අවස්ථාව අනිත් එක්ක තියෙන S කියන අවස්ථාවදී මොකද වෙන්නේ? ඒ දිගේ ධන විභවයක් දුන්නොත් අන්න ධාරාව ගලා යනවා කියලා ඩයෝඩ් එක දිගේ. එහෙනම් ඒ තරංගයේ විකෘතියකින් තොරව යනවා. ඩයෝඩ් විභවයේ සම්පූර්ණ කරගෙන කියනවා. එහෙනම් විකෘතියකින් තොරව යනවා ඉහළ මාර්ගය ඔස්සේ. හදිසත් ඒට ඍණ විභවයක් දුන්නොත් මොකද වෙන්නේ? අන්න ඒ ඍණ විභවයත් තියදී මොකද වෙන්නේ? ධාරාව ගමන් ගන්නවා ඇවිල්ලා පහළ ඩයෝඩ් එක දිගේ ගලා යනවා. ඒ කියන්නේ ධාරාව දෙපැත්තම ගලා යන්න පුළුවන්. ඒ කියන්නේ විභවයේ ධන ඍණ දෙකම තිබ්බ මේ අග්‍රයට ධාරාව ගලා ගිහලා තරංගයේ විකෘති නොකර ගලා යනවා. එතකොට අපිට එන ප්‍රතිදාන සංඥාව එන්නේ අපි දුන්න සංඥාව තමයි. එහෙනම් ඒක හරියට හරි. එතකොට එහෙනම් ආර්දෙන්ද තෝරලා ඉවරයි. ඒසුත් අපි පරික්ෂා කරලා බලමු. ඒසුත් දුන්න මොකෝ වෙන්නේ? මෙන්න ඒසුත් ඒ අග්‍රයට තල විභය දුන්න ධාරාව ගලලා බීට යනවා. එතකොට ෂෝට් වෙනවා මේ වෙන්නේ විභය බිඳුවයි. ඒ ඩයෝඩ් එක විභවান্তরයක් විභවස්ම ගන්න ඉපා කියනවනේ. එහෙනම් මොකෝ වෙන්නේ? ඩයෝඩ් එක විභවස්ම බිඳුව නිසා ඒ හා බියතර විභවස්ම බිඳුවයි. ඒකට තල විභය දුන්න. ඒ ඍණ විභය දුන්න මොකෝ වෙන්නේ? දෙවෙනි ඩයෝඩ් එක පෙරලෙ බොරු වෙනවා. බී නම් ඒට ධාරාව ගලන්න පහසුකම් දෙන විතර ඒ විභවතර බිඳුව. එහෙනම් ඒකෙත් ප්‍රතිදාන සංඥාව විභවතර බිඳුවයි කියනවා. ප්‍රකෘත සංඥාව ක්ෂේත්‍රම් විභවතරක් ඉන්නේ. එහෙනම් යහල් වෙන්නේ නැද්ද? එහෙනම් ආර් පමණයි. ආර් පමණ තියෙන්නේ අන්ත තුන.